සුබ දවසක් ඔයාලා හැම දිනටම අද මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ පාඩම් කරන ශිෂ්‍යයෙක් නොකළ යුතු දේවල් 5ක් ගැන. ඉතින් මේ 5න් එකක් හරි ඔයා කරනවා නම් වහාම මේ දැන්ම ඒ දේ නවත්තන්න උත්සාහ කරන්න ඕනේ. අංක 1 procrastination. මොකද්ද මේ procrastination කියන්නේ? සරලවම කිව්වොත් වැඩ කල් දැමීමේ පුරුද්ද. දැන් ගොඩක් ශිෂ්‍යෝ අද කරන්න තියෙන දේ හෙටට කල් දාන්න පුරුදු වෙලා ඉන්නවා. විශේෂයෙන්ම තමන්ගේ මොකක් හරි පාඩමක් අද කොටසක් පාඩම් කරලා නෑ ඊටු ටික හෙට කරනවා. පාස් පේපර් එකක් කරන්න ගත්තොත් අද බෑ මහන්සි. හෙටම මේක කරලා දානවා. හරි. ඔන්න ඔය වගේ තමන්ගේ ඩේලි කරන්න තියෙන ස්ටඩි රූටින් එක කල් දාන්න පුරුදු වෙලා තියෙනවා. දැන් මේක දිගින් දිගටම කරන්න ගියාම ඒක ඇඩික්ෂන් එකක් බවට පත් වෙනවා. එහෙම වුණාම මතක තියාගන්න ඒක ඔයාට පුරුද්දක් වුණාට පස්සේ ඒක අය මගහරවා ගන්න අමාරු වෙනවා. ඒ නිසා හොඳට තේරුම් ගන්න මේ වඩ කල් දැමීම කියන්නේ ඇත්තටම පාඩම් කරන ශිෂ්‍යයට හානි කරන දෙයක්. ඒ නිසා ඔයා පුළුවන් තරම් ඔයාගේ එදා කරන්න තියෙන දේවල් ටික එදාම ඉවර කරන්න උත්සාහ කරන්න. මේකට ඔයාට to do list එකක් ගන්න පුළුවන්, daily plan එකක් කරලා ලස්සනට පිළිවෙලට වැඩි ફોකස් කරගන්න පුළුවන්. ඉතින් මේ දේවල් අපි කලින් කතා කරා. plan එකක් කොහොමද plan එකට වැඩි යන්නේ. right. ඊට පස්සේ මම ඔයාලට free planner template එකක් දුන්නා. ඒව මම හිතනවා ඔයාලා කරනවා ඇති කියලා පිළිවෙලට. ඒ සම්බන්ධ වීඩියෝස් බලුවේ නැත්නම් මම පල්ලෙහා description එකේ දාන්න. links ටික ගිහිල්ලා බලන්න. වැඩ කල් දානකින් එතකොට ඔයාට වලකින්න පුළුවන්. අංක 2 multitasking. ඔයා පාඩම් කරන ශිෂ්‍යයෙකු වශයෙන් මෙන්න මේ multitasking කියන එකත් avoid කරන්න ඕනේ. වළක්ව ගන්න ඕනේ. මේකේ තියෙන ප්‍රශ්නේ තමයි දැන් හිතන්න කෙනෙක් පාඩනුත් කරන ගමන් මොනවා හරි තව කෑමත් කන ගමන් ෆෝන් එකත් ඔබ තව කෙනෙක් එක්ක කතා කරන්නත් උත්සාහ කරනවා. මේ වගේ එකපාර දේවල් කිහිපයක්ම කරන්න ගියාම ඔයාට එක දෙයක්වත් හරියට කරගන්න බැරි වෙනවා. විශේෂයෙන්ම දැන් ඔයා කරුණු පාඩම් කරන කෙනෙක් නම් කරුණු ඔලුවට දාගන්න කෙනෙක් නම් ඔලුවට දාගන්න බැරි වෙනවා කරුණු ටික මේ වගේ වැඩ කිහිපයක් කරන්න යෑමෙන්. right. ඔයා දැකලා තියෙනවද සිංහෙක් කොහොමද ගොදුරක් පස්සේ හඹා යන්නේ කියලා? මුලින්ම සිංහයා හිතන්න මුවරංචුවක් අසලට ගිහිල්ලා මුලින්ම හැංගිලා බලනවා ඒ මුවරංචුවේ ඉන්න දුර්වලම මුවා කවුද කියලා. බලලා ඉවරලා අදාළ මුවාට ෆෝකස් කරලා තමයි ඒ මුවා පස්සේ පන්නන්නේ. ඒ පන්නන අතරතුරේ නැවත සිංහයා අය කොච්චර මුව වටපිටේ හිටියත් අනිත් මුව පස්සේ පන්නන්නේ නැහැ. හොඳට බලන්න ඔයා කොහොමද සිංහෙක් මුවෙක්ව දඩයම් කරන්න කියලා. සිංහයා මුල ඉඳන්ම ටාගට් කරන්නේ එක මුවෙක් විතරයි. ඒ මුවා පස්සේ තමයි ඒ ගොදුර අල්ල ගන්නකම්ම සිංහයා ඒ මුවා පස්සේ විතරයි යන්නේ. ඒක තමයි ෆෝකස් එකේ වැදගත්කම. ඒ නිසා හොඳට තේරුම් ගන්න ටාස්ක් කිහිපයක් එකපාර කරනවට වඩා එක ටාස්ක් එකක් ෆෝකස් කරලා ඒක කම්ප්ලීට් කරලා ඉවරලා ඊළඟ ටාස්ක් එකට යන්න. අංක 3 studying in a distracting environment. මේ කියන්නේ මොකද්ද? ඔයා අවොයිඩ් කරන්න ඕන තුන්වෙනි කාරණා තමයි බාහිර බාධක තියෙන පරිසරය. මෙන්න මේ බාහිර බාධක තියෙන පරිසරයක වැඩ කරන එක, පාඩම් කරන එක හරිම අසීරු දෙයක්. ඒ නිසා මතක තියාගන්න ඔයා පාඩම් කරන පරිසරය ඔයාට නිදහස්, ඔයාගේ ස්ටඩීස් වලට ફોකස් කරලා කරන්න පුළුවන් එන්වයරන්මන්ට් එකක් වෙන්න ඕනේ. දැන් මේ ගැන අපි කිව්වා මතක ඇති පොමොඩෝරෝ ටෙක්නික් වීඩියෝ එකේදී. ඔයාලට මතක ඇති ගිහිල්ලා බලන්න එක. පාඩම් කරන කෙනෙක්ට ඩිස්ටර්බ් වුණොත් අය ඒ ෆෝකස් එක ඇති කරගන්න මිනිත්තු 20ක් ගත වෙනවා. එහෙම හිතන්න ඔයාට ඩිස්ටර්බ් වෙන්න ඔයාගේ කාලය තමයි අපත යන්නේ. ඒ නිසා හොඳට තේරුම් ගන්න පාඩම් කරන්න කලින්ම ඔයාගේ පරිසරය බාධක වලින් තොරව තියාගන්න උත්සාහ කරන්න ඕනේ. අංක 4 skipping breaks. ඔයා අවොයිඩ් කරන්න ඕනේ අනිත් දේ තමයි බ්‍රේක් එකක් ගන්න නැතුව, විවේකයක් ගන්න නැතුව ඔයා වැඩ කරන්න හිතන් ඉන්නව නම් අන්න ඒ දේ ඔයා අවොයිඩ් කරන්න ඕනේ. දැන් සමහර ශිෂ්‍යයෝ ඉන්නවා මට විවේකයක් අවශ්‍ය නැහැ, මම මේ දේවල් ටික ඉවර කරලම තමයි නවත්තන්නේ කියලා. හැබැයි මේකේ තියෙන ගැටලුව තමයි මේ වගේ බ්‍රේක් එකක් ගන්න නැතුව ගියාම ඔයාට ස්ට්‍රෙස් ඇති වෙන්න පුළුවන්. බ්‍රේන් ෆන්ක්ෂන් එකට ඒකේ බලපෑමක් එන්න පුළුවන්. ඒ නිසා මතක තියාගන්න පාඩම් කරන අතර වාරයේ බ්‍රේක් එකක් ගන්න. ඔයාලට මතකද අපි පොමොඩෝරෝ ටෙක්නික් වීඩියෝ එකේදී කිව්වා අපි එතනදි කතා කරා විනාඩි 25ක් පාඩම් කරලා 5 මිනිත් බ්‍රේක් එකක් ගන්නවා කියලා. එහෙම සෙට්ස් කීපයක් කරලා තමයි අපි 30 මිනිත් බ්‍රේක් එකකට ගියේ. ඒ නිසා බ්‍රේක් එක කියන්නේ ඔයාගේ මොලේ ෆන්ක්ෂන් එක හරියට වෙන්න, ඒ වගේම ඔයා රීෆ්‍රෙෂ් වෙන්න, ඔයාගේ ස්ට්‍රෙස් රිලීස් කරගන්න මාර විදිහට වටිනා උත්ප්‍රේරකයක් තමයි බ්‍රේක් එකක් කියන්නේ. ඒ නිසා ඒ බ්‍රේක් එක හරියට ගන්න ඔයා බුද්ධිමත් වෙන්න ඕනේ. අංක 5 overloading yourself with information. මොකද්ද මේ කියන්නේ?
මතක තියාගන්න. දැන් වර්තමානයේ ඇවිල්ලා තොරතුරු තාක්ෂණික යුගයක්නේ තියෙන්නේ. ඔයාට අසීමිතව තොරතුරු ගන්න පුළුවන්. ඔයා මොකක් හරි සබ්ජෙක්ට් එකක් ගැන ඉගෙන ගන්නවා නම් ඒ සබ්ජෙක්ට් එක සම්බන්ධ අසීමිත තොරතුරු ප්‍රමාණයක් ඔයාට ඉන්ටර්නෙට් එකෙන් ලබා ගන්න පුළුවන්. එතකොට මේ වගේ තොරතුරු ගොඩක් ඔයා ලබාගෙන ඒක ඔයාට එකපාර ඔලුවට දාගන්න බෑ. හරි. ඕනම කෙනෙක්ගේ බ්‍රේන් එකේ තියෙන කැපැසිටි එක. හරි. ඒක පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස්. එතකොට අපිට මොළයට දාගන්න පුළුවන් එකපාර දාගන්න පුළුවන් තොරතුරු වල ලිමිට් එකක් තියෙනවා. හරි. බ්‍රේන් කැපැසිටි එක වැඩි කරගන්න ටෙක්නික්ස් තියෙනවා. ඒවා මම වෙනම වීඩියෝ එකකින් ගෙන්නම්. දැනට ඔයා තේරුම් ගන්න ඔයාගේ මොළයට අනවශ්‍ය විදිහට තොරතුරු අනවශ්‍ය විදිහට කරුණු එකපාර ඇතුල් කරන්න උත්සාහ කරන්න එපා. ඒක ක්‍රමානුකූලව ස්ටඩි ප්ලෑන් එකකට තමයි ඔයා කරන්න ඕනේ. ඒ කියන්නේ අපි පොමොඩෝරෝ ටෙක්නික් වීඩියෝ එකේදී කතා කරන්නේ ඒ ක්‍රමය ඔයා අනුගමනය කරලා බලන්න. එතකොට ක්‍රමානුකූලව කරුණු එකින් එක ලස්සනට ඔයාගේ මොළය තුල පෙළ ගස්ව ගන්න පුළුවන්. මොකද සමහර ළමයි එක්සෑම් එකට කලින් රෙඩි වෙන්නේ නැහැ. එක්සෑම් එක කිට්ටුම වෙලා තමයි එකපාර මුළු සිලබස් එකම ඔලුවට දාගන්න හදන්නේ. ඒක කරන්න අමාරුයි. හරියට හිතන්න කෙනෙක් ජිම් එකට යනවා තමන්ගේ බයිසෙප් මසල් එක හදාගන්න. හරි. එයාට අවශ්‍ය වෙනවා අද ජිම් ගිහිල්ලා හෙට බයිසෙප් මසල් එක ඩෙවලොප් කරන්න. එහෙම හිතලා එයා ඩම්බෙල් එකක් අරගෙන බයිසෙප් මසල් එකට වර්ක්අවුට් කරනවා. මෙහෙම කරන්න ගියාම හෙවි weight එකක් දාලා තව තවත් වර්ක්අවුට් එක කරන්න ගන්නවා. මෙහෙම ගියාම මොකද වෙන්නේ? බයිසෙප් මසල් එක ඩෙවලොප් වෙනවද? නැහැ. තමන්ගේ තියෙන මසල් එකත් ක්‍රැක් වෙලා ඩැමේජ් වෙන්න ගන්නවා. ඒ නිසා තේරුම් ගන්න අපිට එකපාර කිසිම දෙයක් කරන්න බෑ. කාලය අරගෙන ප්ලෑන් එකක් ඇතුව හෙමින් තමයි ඕන දෙයක් කරන්න ඕනේ. ඒ වගේ තමයි ඔයා පාඩම් කරන එකත්. එකපාර එක දවසින් මුළු සිලබස් එකම එහෙම නැත්නම් හෙවි ඉන්ෆර්මේෂන් ප්‍රමාණයක් ඔයාගේ ඔලුවට දාගන්න බෑ. ඒක හරි ප්ලෑන් එකකට ක්‍රමානුකූලව තමයි ඔයා ඔලුවට දාගන්න ඕනේ. හරි. ඊට අමතරව ඔන්න එක්ස්ට්‍රා ටිප් එකකුත් දෙනවා ඔයාලට. ඔයා අවොයිඩ් කරන්න ඕනේ bad healthy habits. මේකත් අතිශය වැදගත් දෙයක්. රයිට්. මොනවද මේ bad healthy habits? හරි නිින්දක් ගන්නේ නැති එක. ඒ වගේම පෝෂණීය ආහාර වේලක් ගන්නේ නැති එක. දැන් විශේෂයෙන් මම දන්නවා ගොඩක් දරුවෝ ඉන්නවා පාඩම් කරනවා කියලා නිදි මරාගෙන පාඩම් කරනවා. මේ අනවශ්‍ය විදියට නිදි මැරීම ඇත්තටම ඔයාලගේ සෞඛ්‍යයට තර්ජනයක් වෙනවා. හිතන්න දැන් ඔයා අද දවසේ නිදි මරාගෙනව පාඩම් කරන්න පුළුවන්. එහෙම පාඩම් කරාම හෙට දවසේ ඔයාට අර තියෙන ෆිට් එක, එනර්ජි එක නැති වෙනවා. ඒ නිසා අපි අනවශ්‍ය විදිහට අපේ ශරීරයට වද දෙන්නේ නැතුව තමයි පාඩම් කරන්න ඕනේ. ඇත්තටම මේ පාඩම් කිරීම කියන්නේ කලාවක්. ඒක හරියට අල්ලගත්ත කෙනාට මේ ලස්සනට පාඩම් කරගන්න පුළුවන්. එහෙම නැතුව පාඩම් කරන්න අසීමිතව දඟලන්නවත් මේ නිදි මරාගෙන තමන්ගේ ඇඟට හානි වෙන විදිහට කටයුතු කරන්නවත් අවශ්‍ය නැහැ. ඒක ක්‍රමානුකූලව ප්ලෑන් එකකට තමයි කරන්න ඕනේ. ඒ වගේම පෝෂණය ගැන කියනවා නම් විශේෂයෙන්ම ගොඩක් දරුවෝ හුරු වෙලා ඉන්නවා ජංක් ෆුඩ් වලට. ප්‍රොසෙස් ෆුඩ් වලට. මෙන්න මේවා ඇත්තටම අතිශයින් ඔයාගේ ශරීරයට හානි කර වෙනවා. ඔයාගේ බ්‍රේන් ෆන්ක්ෂන් එකට හානි වෙනවා. ඉතින් ඇත්තටම මම මේ ගැන වෙනම වීඩියෝ එකක් ගේනවා. මොකද මගෙන් කීප දෙනෙකු මේ සම්බන්ධව ඇහුවා. ඉතින් පෝෂණ වේදිකෙක් විදිහට එහෙම නැත්නම් නියුට්‍රිෂනිස්ට් කෙනෙක් විදිහට මේ සම්බන්ධව ඩයට් ප්ලෑන්ස් ගැන මම ඔයාලට කියලා දෙන්නම් ඉස්සරහට. විශේෂයෙන් පාඩම් කරන ශිෂ්‍යයෙක් කොහොමද තමන්ගේ ආහාර රටාව හදාගන්න ඕනේ බ්‍රේන් ෆන්ක්ෂන් එක ඩිවලොප් වෙන විදිහට. ඒක නම වෙනම වීඩියෝ එකක් කියන්නම්. හරි. ඒ වගේම ෆිසිකල් ඇක්ටිවිටි එක මතක තියාගන්න. ඔයා පාඩම් කරනවා කියන්නේ එක තැන ඉඳන් කරන දෙයක් නේ. හැබැයි ඔයාගේ ඇඟ වෙහෙසෙන්නේ නැත්නම් ඔයාට ඒක ෆන්ක්ෂනලි ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ නිසා ෆිසිකල් ඇක්ටිවිටි වැදගත් වෙනවා. ඔයා මේ ෆිසිකල් ඇක්ටිවිටි එකේ වටිනාකම දන්නව නම් ඔයා අනිවාර්යෙන් දවසකට පොඩි වෙලාවක් හරි එක්සර්සයිස් එකක් කරනවා. ඔයාලා බලන්න අපි වීඩියෝ එකක් කරා ස්ට්‍රෙස් එක අඩු කරන එක්ස්ප්‍රස් ක්‍රම 5ක් ගැන. මේකේ අපි කතා කරා මේ ෆිසිකල් ඇක්ටිවිටි එකේ වැදගත්කම. ඔයාලා දන්නවා ෆිසිකල් ඇක්ටිවිටි මගින් අපේ ස්ට්‍රෙස් එක රිලීස් කරගන්න පුළුවන්. ඒ වගේම ඔක්සිටොසින්, ඩොපමින් වගේ හෝමෝන් සෙක්‍රීෂන් එකත් වැඩි වෙනවා. එතකොට අපිට ස්ට්‍රෙස් එක අඩු කරගන්න, සතුට වැඩි කරගන්න, අපේ මතකය වැඩි කරගන්න මෙන්න මේ ෆිසිකල් ඇක්ටිවිටිස් වලිනොත් මාර විදිහට හෙල්ප් එකක් දෙනවා. හරි. ඉතින් ඔන්න ඔය දේවල් තමයි ඔයාලට අද මට කියන්න අවශ්‍ය වුණේ. පාඩම් කරන ශිෂ්‍යයෙක් වශයෙන් ඔයා මේ අද කියපු කරුණු කාරණා ටික මේ දේවල් කරනවා නම් ඔයා අනිවාර්යයෙන්ම ඒ වගේ අවොයිඩ් වෙන්න ඕනේ. වළක්ව ගන්න ඕනේ. නැවත සමරයක් විතර ගත්තොත් මොනවද ඔයා පාඩම් කරන ශිෂ්‍යයෙකු වශයෙන් අවොයිඩ් කරගන්න ඕනේ දේවල්? අංක 1 වැඩ කල් දැමීම, ප්‍රොක්‍රස්ටිනේෂන්. අංක 2 මල්ටිටාස්කින්, එකපාර වැඩ කීපයක් කිරීම. අංක 3 studying in a distracting environment, බාධක පිරුණු පරිසරයක වැඩ කරන්න යෑම. අංක 4 skipping breaks, විවේකයක් නොගැනීම. අංක 5 overloading yourself with information.
අනවශ්‍ය විදිහට තොරතුරු ඔයාගේ ඔළුවට එකපාර දාගන්න යෑම. අංක 6 avoid bad healthy habits. ඔයා වළක්ව ගන්න ඕන ඊළඟට මොනවද? ඔයාගේ නරක සෞඛ්‍යමය පුරුදු. ඉතින් මම හිතනවා ඔන්න මේ වීඩියෝ එකත් ඔයාට ගොඩක් වැදගත් වෙන්නේ නැති පාඩම් කරන ශිෂ්‍යයෙක් වශයෙන්. ඉතින් මේ දේවල් ඔයා හදාගෙන මේ දේවල් වලින් එකක් හරි වක් කරනවා නම් ඒකෙන් වැළකීලා ඔයාගේ පාඩම් වැඩ කටයුතු හරියට කරගෙන හොඳ ප්‍රතිඵලයක් කරා යන්න සුබ පතනවා. එහෙනම් හැම දිනාටම ජය වේවා. ඉටු වෙනවා සතුටයි ජීවිතය හරි අපූරු කතාවකි ඔබේ කතාවත් ලියා තබන්න බලාපොරොත්තු